අපේ බොරු පාර වංගු කෙලි කරන්න කියන්නේ වැටුණ කඩවල පිටි බැඳුණු විත් ගත කෙරුණ අමනප වෙන්න එපා මාත් එක්ක බ්ලෙන්ඩ් බොන්න කැමති මේ වැඩේ කාටට මෝඩ බල ගැහුවේ කික් හරි වැදුනා සික් උණු වතුර ඇඟ දගද පිච්චෙනවා අන්න ඒ වගේ අපේ සමාජ ප්‍රශ්න එනවා. හුලං ගන්නවා ග්‍රීස්මෙට දැන් හුලං වැස්සට සිනබුල කට ගද්දි මතක වුණා නංගිව. කොච්චර බෙහෙත් ගසක් වුණාට වැඩක් නෑ. එපා වෙද්දි කපනව කොහොම ගහත් මම. හින්දා දුක් විඳින්න රට ගිය ඇයි මගේ මහත්තා? ආදරේ මගේ වස්තුව කියා කිව්වා මගේ අම්මා මට. වෙනස් වීම අඳුර ගැනීම දෙක. ඒ කලාවේ මගේ තාත්තා ඇත්තටම කිව්වා රජෙන්. මගේ වචන සමහර උඩ මේ වල දිසෙවේ යාළුවෝ ඈත් කර ඔන්නම නෑ. කුවක මිතුරු ගැන කිව්වේ සුබවති මිතුරු ගැන නොව. දුකකට පස්සේ දවසක සතුටක්. ඔලවල කියන්නේ ජීවිත කඩියම. පසර කියන්නේ දිව්‍ය ලෝකය. මම මගේ හින හැබ කරන දරුම උන වාගේ. හිතන දේ වෙන්නේ වෙන්නේ නැද මට හිතා ගන්න බෑ. මට ඇඟිල්ල දික් කරන්න කලින් හිතපන් උඹේ වර්තමානය නොව අනාගතය ගැන. නොලැබිච්ච දේ නොමැත බං පාඩුව. වැරදිච්ච තැන් නිවැරදි කරන්න ඕනේ මට කාලය. මං හිතන්නේ මේ වයසට මට ඕන වෙන්නේ ඇඟේ හයියට වැඩිය හිතේ හයිය. සටන අතර දෙමුණ පළමු පරාජයෙන් බිහි වෙන්න හේන ළඟට මං රැපර් කෙනෙක්. වැඩි මාස ගැන හිතන්න වරදින්න පුළුවන් දවසක yeah. යකලා යනවන කියා රැඟුවා ගැන ළඟ දන්න ඔබ කරබාගෙන කොහෙ ගියත් අමතක කරන්න බෑ බං රජරට. දෙයනු වෙද අතපය හතර දුන්න අම්මය. රට ජාති වෙනුවෙන් කැප කළේ එම ලයෙන් උපන් පියාගේ දරුවය. යුදෙව් විතරද සාමය සමගිය ඕනේ කලේ ඇයි ක්‍රෝධේ රට විනාශ වෙන්න කලින් ඇඟ බැඳෙන්න ඕනේ. හැමදේම ඉගෙන ගත්ත මගේ දිව්‍ය දේශල පාසල නොවේද නොතේරුණාද? වයසට ගැලපෙන විදිහට හැදුවා දැන් පැද්දි බොරු බයල වලට රැවටෙන රැළ 2006 කොල්ලෝ ලැස්ති නෑනේ. Yeah. යා හිරුවා ගැන විශ්වාස කරන්න යන්න එපා තිත වෙනවා. ගුරුවරු දෙමව්පියන් නම් අවුලක්ම නෑ. මගේ දිව රාජධානිය මැදින් පාසල කද සොර දුක පිටවද හැදෙන්නේ ට්‍රැක් පැන්නම මම එපා වෙන්නේ. උන්ට වෙන්නේ මට වෙච්ච දේම ඒක නිසා එල්ලන්නේ මං පොඩි උන්ගේ ගේම මේවා අල්ලගන්නේ හිතට වදින රැපය මගේ පය ලිස්සද්දි නිතර අම්මා කිව්වා පුතේ කොහොමත් කුර යාළු විසය. ඇයි හිරුවා මෙච්චර ක්ෂණික රැප් කරන්න හේතුව එක දෙයනු වෙදුන අපිට දුර වරම බං. පැදුර තියෙන නිද ගන්න ඇඳ තියෙන නිද ගන්න අන්න ඒ දෙක වගේ වෙනස තම බ්‍රෝ. සමා වෙන්න මට ඒක නතර ගොඩ දවස් අපි කරන හොඳ පේන කාටත් අනුන් කරන වැරදි අත උස්සන දෙන කවුරු වෘත්තය කියන්නේ ස්පෙෂල් බං. නවතින ආයෙ හමු වෙනකල් හමු වෙනකල්. ශ්‍රී ලංකා රැපර් බොයි.